බොහොම ස්තුතියි. හොඳයි හිතවත හිතවතේනේ, අද 2017ට සුබ ප්‍රාර්ථනා කරමින් ෆීඩ්බැක් කුල්නැට් උරුගස්මං හන්දිය යුද පිටිය ක්‍රීඩාංගණයේ සිට මෙතෙක් වෙලා රැඳුණු සියලුම දෙනාට ලබන්නා වූ 2017 වර්ෂය සුබම සුබ සාමය සමාදානය සතුට රජ වනු සුබම සුබ නව වසරක් වේවායි ප්‍රාර්ථනා කරමින්, ඒ වගේම සහයෝගය දැක්වූ සියලුම දෙනාට ස්තුතිය පුද කරමින්, ඒ වගේම කොස්ගොඩ පොලිසියේ ස්ථානාධිපතිතුමා ඇතුළු සියලුම නිලධරුවන්ට සිය කෘතඥතාවය මේ මොහොතේදී ප්‍රකාශ කරමින් ප්‍රදේශවාසී සියලුම දෙනාට ස්තුතිය ප්‍රකාශ කරනු ලබනවා. අද ප්‍රධාන සංවිධායකතුමා නිහාල් මැතිතුමා ඔහුටත් විශේෂයෙන්ම ස්තුතිය පුද කරමින් අපි ආරාධනා කරමු නැවතත් වේදිකාවට අද ලංකාවේ එළිමහන් ප්‍රසංග වේදිකා කලාවේ නැතුවම බැරි ආදරණීය සංගීත කණ්ඩායම චමල් වර්ණකුල ප්‍රධාන ෆීඩ්බැක් වේදිකාවේ. බොහොම ස්තුතියි. රයිට්, එහෙමනම් ලබන්නා වූ 2017 වර්ෂය ඔබ සැමට සාමකාමී සුන්දර අතමිට සරු ජොලියෙන් බර සැපවත් නිරෝගිමත් සුන්දර අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රයිට්, නිහාල්ට බොහොම ස්තුතියි මේ වගේ සුන්දර ප්‍රසංගයක් සංවිධානය කරාට. ඒ වගේම මෙතෙක් වෙලා රැඳී සිටි ඔබ තමුන් වහන්සේලා සියලු දෙනාට ජය වේවා. එවනම් ප්‍රසංගයේ නිමාවට අපි යනවා. පොලිසිය මහතුරුන්ටත් ගොඩාක් ස්තුතියි. රයිට්, අපි ආය සුන්දර ප්‍රසංගයකින් හමු වනතුරු පතනවා සියලු දෙනාට ජය සතුට ප්‍රීතිය සාමය උදා වේවා. වටපිට බොහොම දෙනෙක් සිටින්නේ හොඳ හොඳ සින්දු වහන්නයි. රට දොට වෙන දේවල් අපි කියන්නේ ඔය කාටත් මොලේට ගන්නයි. උන්සත පායා මේ ගම දිලෙන්නේ මිහිරි නාද කනට ඇසෙනවා. මොකද ආය කුස්සියේ උඹ කරන්නේ නෝනා මම ඩාන්ස් කරනවා. බේබි ටිකක් මෙහාට එන්නකෝ එන්න බේබි ඩාන්ස් කරන්න. මදි මදි ආය යන්නකෝ ආසයි බේබි මටත් නටන්න. ඕ බේබි ටිකක් මෙහාට එන්නකෝ අර එන්න බේබි ඩාන්ස් කරන්න. මදි මදි ආය යන්නකෝ ආසයි බේබි මටත් නටන්න. ආ හිටගෙන පාලන් උඩ බැන්දේ ආදරේ ඇඹුලට නාරං කන කාලේ දැන් නඩේ තව මල කෝලං කෙරුවාට පල නැතේ ගෝනි ගානේ කාසි දීලා ගන්න වාදරේ ගෝනි ගානේ කාසි දීලා ගන්න වාදරේ ලංකාව මේ මං මේ රටේ ගණන්කාර බාරොන් මම තිරිකුණා මලේ මං ආවේ මේ දෙන්නයි වැටේ උඹේ දුව නෝනේ උස්සනවා හෙට උදේ ලංකාව මේ මං මේ රටේ ගණන්කාර බාරොන් මම තිරිකුණා මලේ මං ආවේ මේ දෙන්නයි වැටේ උඹේ දුව නෝනේ උස්සනවා හෙට උදේ. අපි කියනවා දෙවියන්ට ඔබ සැම දෙනා රැකවෙන්න. අපි කියනවා දෙවියන්ට හැමදාමත් ජය වෙන්න. අපි කියනවා දෙවියන්ට. සුබ නව වසරක් වේවා. ඔබ තමුන් වහන්සේලා සෑම සියලු දෙනාටම ජයෙන් ජයම වේවා කියලා අපි හදවතින් ප්‍රාර්ථනා කරනවා. එහෙමනම් සියලු දෙනාට දෙවි පිහිටයි බුදු සරණයි ජේසු පිහිටයි. ආය හමු වෙමු. ඉන්න තැන් වලින් සියලු දෙනාම නැගිටලා අපි සසුම් ගලවලා ආචාර කරමු. ජාතික ගීයට ප්‍රසංගයේ නිමාව.